වෘෂභ ලග්නය. 2026 වසරේ බ්‍රහස්පති ග්‍රහයා ඔබේ ලග්නයෙන් අටවන සහ 11 වන භාවවල අධිපතියා වන බැවින් වෘෂභ ලග්න හිමියන්ට යහපත් ප්‍රතිඵල ගෙන දිය හැකිය. මෙම ගමනේදී බ්‍රහස්පති ග්‍රහයා ඔබේ තුන්වන භාවයේ තැන්පත් වනු ඇත. තුන්වන භාවය කෙටි ගමන් සහෝදර සහෝදරියන් ධෛර්යය සහ ධෛර්යය යොදවන ආකාරය පෙන්නුම් කරනවා. ඔබේ රුචිකත්වයන් සහ විනෝදාංශ වැඩි වනු ඇත. ආගම හා දැනුමට අදාළ සමහර ක්‍රියාකාරකම් කෙරෙහි ඔබ උනන්දු වනු ඇත. ඔබේ දැනුමෙන් සහ කතාවෙන් මිනිසුන් ආකර්ෂණය කර ගැනීමට ඔබ දක්ෂ වනු ඇත. ඔබේ සහෝදර සහෝදරියන් සමග ඔබේ සම්බන්ධතාවය යහපත් වනු ඇති අතර ඔවුන්ගේ සහයෝගය ඔබ සමග නිතරම පවතිනු ඇත. එසේම ඔබ සෑම විටම ඔවුන්ට සහාය දක්වනු ඇත. කුඩා ආගමික ස්ථාන නැරඹීමට අවස්ථා දිගින් දිගටම මතුවනු ඇත. ඔබට කෙටි චාරිකා ඇති අතර පවුලේ සාමාජිකයන් අතර සමගිය මේ කාලයේ දක්නට ලැබේ. මෙම කාලය ඔබ තුළ කම්මැලිකම වැඩි විය හැකිය. ඔබට එයින් ඈත් වීමට උත්සාහ කිරීමට සිදුවනු ඇත. එසේ නොමැතිනම් ඔබට බොහෝ විශාල අවස්ථාවන් අහිමි විය හැකිය. බ්‍රහස්පතිගේ ආශිර්වාදය ඇතිව විවාහ සබඳතාවල අමිහිරි බව පහව යනු ඇත. අන්‍යෝන්‍ය සමගිය වැඩි දියුණු වන අතර සම්බන්ධතාවය ශක්තිමත් වනු ඇත. දිගු ගමන් හරහා ඔබට ඔබේ ආධ්‍යාත්මික පිළිවෙත් සම්පූර්ණ කළ හැකිය. ඔබේ පියා සමග ඇති සම්බන්ධතාවය ශක්තිමත්ව පවතිනු ඇත. ඔබේ ආදායමද වැඩි වන අතර එක් මූලාශ්‍රයකින් වඩා උපයා ගැනීමේ අවස්ථා තිබේ. ඔබ මෙතෙක් උපයන ආදායම වැඩිවීමේ අවස්ථා තිබේ. සෞඛ්‍ය කටයුතු වලදී ඔබ ටිකක් ප්‍රවේශම් විය යුතුය.